දෙවෙනි අතුරු ප්‍රශ්නය කෘෂිකර්ම අමාත්‍යවරයා විදියට එතුමාට පුළුවන් නම් උත්තර දෙන්න කියනවා, මොකද මේකට අදාළ එකක් නෙමෙයි. අපේ රටේ මේ දවස්වල තියෙන ලොකු ප්‍රශ්නයක් තමයි මේ හාල් පිළිබඳව ප්‍රශ්නය. ගරු මන්ත්‍රීතුමා මේ ගරු මන්ත්‍රීතුමා මම අහනවා එතුමාට කැමති නම් උත්තර දෙන්න කියනවා කෘෂිකර්ම ඇමතිවරයා විදියට. කරුණාකර මේ කෘෂිකර්ම නියෝග 33 එක යටතේ ඔබට ප්‍රශ්නයක් අහනවා නම් අහන්න පුළුවන්. නෑ එතුමා කැමති නම් මං අහනවා මේ එතුමා කැමති නම් උත්තර දෙන්න ඕනේ නෑ. මම එතුමා කැමති වුණත් නොවුණත් මේ සභාව පවත්වාගෙන යෑමේදී එතුමාටත් උත්තර දෙන්න බෑ. ඒ අහලා තියෙන ප්‍රශ්නෙට තමයි උත්තර දෙන්න ඕනේ. කරුණාකර මන්ත්‍රීතුමා අපි ඒ විදිහට වැඩේ කරමු. නෑ නෑ මේ දැන් මං අහන්න හැදුවේ ප්‍රශ්නේ ඔබතුමා මේ කලබල වුණා. දැන් කුකුල් මස් ගැනනේ ඇහුවේ ප්‍රශ්නේ. ඔව්, කුකුල් මස් දැන් කුකුල් මස් නිෂ්පාදනය සඳහා සහල් නිෂ්පාදනයත් ඕනේ. ඒ කුකුල් කෑම හදන්න. අර මං එහෙම අහන්නම්කෝ. මම අහනවා කුකුල් කෑම අවශ්‍යතාවය සප්ලයි කරන්න පුළුවන් ආකාරයේ නෑ කතානායකතුමාගේ ප්‍රශ්නේ මේ අහන්නේ. මගේ ප්‍රශ්නේ නෙමෙයි. ගැටලුවක් ඇති ඔබතුමාට, මොකද මිනිසුන්ට කන්න හාල් නෑනේ මේ වෙලාවේ. මං අහනවා ඒ වෙනුවෙන් මේ අවස්ථාව වෙන විට වී අලෙවි මණ්ඩලයේ වී ගබඩාවල වී එකතු කිරීමේ කාර්යය සාර්ථක වෙනවද? එහෙම නැත්නම් මේකට නිසි මේ ගැටලුවට උත්තරයක් හොයාගන්න යම් වැඩසටහනක් තියෙද?.